හරි guys මේ network security 11 වෙනි වීඩියෝ එක අපි කලින් වීඩියෝ කතා කරා IP address එක octet එකක් කොහොමද හොයාගන්නේ ඒ කියන්නේ binary වලට ඔය convert කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේ වීඩියෝ කතා කරමු සම්පූර්ණ IP address එක කොහොමද binary වලට convert කරන්නේ කියලා. හරි guys මම binary වලට convert කරන ඉන්න IP address එක තමයි 193.89.46.72 කියන IP address එක. ඉතින් මේක තමයි binary වලට convert කරන්න යන්නේ. එතකොට මේකේ සම්පූර්ණ octet 4ක් තියෙනවා. ඉතින් මේ octet 4 අපි දැන් එකින් එක බෙදාන යන්න ඕනේ. එතකොට 123 කියන එකේ binary එක ගන්න හරි ලේසි කර කලින් කියලා දුන්නම IP address එක octet එක හොයාගන්න විදිය. එතකොට ඒ වගේ තමයි මේ හැම එක මේ octet 4 හොයාගන්න තියෙන්නේ. හරි අපි කරමු. එතකොට 123 මේ 123 අපි බෙදන්න ඕනේ දෙකෙන්. සමානයි 61.5ක් එනවා. එතකොට ඒක 1යි. හරිද? එතකොට මේ ආපු 61 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන්. එතකොට 30.5යි. එතකොට ඒක 1යි. එතකොට මේ ආපු 30 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන්. එතකොට 15යි. එතකොට ඒක බිඳුවයි. එතකොට මේ ආපු 15 අපි නැවත බෙදනවා දෙකෙන් සමානයි 7.5යි. එතකොට ඒක 1යි. මේ ආපු 7 අපි නැවත බෙදනවා දෙකෙන් සමානයි 3.5යි. එතකොට ඒක 1යි. එතකොට මේ ආපු 3 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන් සමානයි 1.5යි. එතකොට ඒක 1යි. මේ ආපු 1.5 එතකොට අපි එකට ඒ කියන්නේ අපි ඒක එක බෙදුවා නම් එතකොට එක බෙදීම එක සමානයි 1යි. එතකොට ඒක 1යි. එතකොට ඔන්න අපි මේකේ bit 7ක් වගේ තියෙනවා. එතකොට අන්තිම bit 8ක් තියෙනවනේ IP address එක. එතකොට මේ 123 අපි bit 8කට convert කරන්න ඕනේ. එතකොට මම ඔයගොල්ලන්ට කිව්වා බෙදාන ගිහිල්ලා ඉවරුණා පස්සේ ඒක ඉවරයි නම් අන්තිම ටිකට බිඳුව තමයි එන්නේ කියලා. එතකොට මේ IP address එකේ binary value එකට convert කරොත් ඒ කියන්නේ මේකේ octet එක 123 කියන octet එක binary value එකට convert කරොත් අපිට ඒක octet එක බලා ගන්න පුළුවන්. ඒකේ octet එකේ binary value එක බලා ගන්න පුළුවන් 0.111.1.1 කියලා. හරිද? හරි. ඊට පස්සේ අපි හොයාගන්න ඕන ඊළඟට දෙවෙනි octet එක. ඒක තමයි 89 කියන්නේ. එතකොට අපි 89 කියන එක binary වලට convert කරන්න ඕනේ. හරි. එතකොට 89 බෙදීම 2 සමානයි 44යි. එතකොට ඒක 1යි. මේ ආපු 44 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන් සමානයි 22යි. එතකොට ඒක බිඳුවයි. එතකොට මේ ආපු 22 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන් සමානයි 11යි. එතකොට ඒක බිඳුවයි. එතකොට මේ ආපු 11 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන් සමානයි 5.5යි. එතකොට ඒක 1යි. මේ ආපු ගාන අපි නැවත බෙදනවා 5 බෙදීම 2 සමානයි 2යි. එතකොට ඒක 1යි. මේ ආපු 2 අපි නැවත බෙදන්න ඕනේ දෙකෙන් සමානයි 1යි. එතකොට ඒක බිඳුවයි. මේ ආපු ගාන අපි නැවත බෙදන්න ඕනේ 1කින් සමානයි 1යි. එතකොට මේකෙත් ඔන්න අපි bit 7ක් වගේ තියෙනවා. එතකොට අපි bit 8ක් සම්පූර්ණ කරන්න ඕනේ. ඒකටත් අපි අන්තිමට බිඳුව දාන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මේකේ binary value එක බලා ගන්න පුළුවන් මේ octet එකේ බිඳුව 1.1.1.1 කියලා. හරි. එතකොට අපි ඊළඟට අපි 46 කියන තුන්වෙනි octet එක ගත්තොත් අපි ඒකේ binary එක හදනවා නම් 46 බෙදීම 2 සමානයි 23යි. එතකොට ඒක බිඳුවයි. මේ ආපු ගාන අපි නැවත දෙකෙන් බෙදනවා නම් මේක 11.5යි. ඒ කියන්නේ 1යි. මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් දෙකෙන් සමානයි 5.5යි. එතකොට ඒක 1යි. මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් දෙකෙන් සමානයි 2.5යි. එතකොට මේකත් 1යි. මේ ආපු ගාන අපි නැවත දෙකෙන් බෙදනවා නම් සමාන 1යි. එතකොට ඒක බිඳුවයි. මේ ආපු ගාන අපි නැවත එකෙන් බෙදනවා නම් 1යි. එතකොට ඔන්න මෙතන අපි IP address එකේ bit හොයාගෙන තියෙනවා 6ක් හොයාගෙන තියෙන bit.
එතකොට මම ඔයගලන්ට කිව්වා ඉතුරු වෙන ඒවා ටික අපි බිංදුව දාන්න ඕන කියලා. එතකොට අපි ඉතුරුවට බිංදුව දැම්මොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ මේ IP address එකේ මේ octet එකේ binary value එක බිංදුව බිංදුව 1 බිංදුව 1 1 1 බිංදුව කියලා. හරි ඊළඟට අපි අන්තිම octet එක කියන්නේ හතරවෙනි octet එක binary වලට convert කරනවා. ඒ කියන්නේ 72 අපි binary වලට convert කරනවා නම් අපිට 72 දැම්මා බෙදීම 2 සමානයි 36යි. එතකොට ඒක බිංදුවයි. මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් 2කින් සමානයි 18යි. ඒකත් බිංදුවයි. මේ ආපු 18 අපි නැවත 2කින් බෙදනවා නම් 9යි. එතකොට මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් නැවත 2කින් 4.5යි. එතකොට ඒක 1යි. එතකොට මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් 2කින් සමානයි 2යි. එතකොට ඒක බිංදුවයි. එතකොට මේ ආපු ගාන අපි නැවත බෙදනවා නම් 2කින් සමානයි 1යි. එතකොට ඒකත් බිංදුවයි. එතකොට එක බෙදීම 1 සමානයි 1යි. එතකොට ඔයගලන්ට වෙනදී අපි බිට් දැන්ට 7ක් මේකෙත් හොයාගත්තා. එතකොට අන්තිම බිට් එක තමයි බිංදුව. එතකොට ඔයගලන්ට මේක බයිනරි එකට කන්වර්ට් කරනවා නම් මේ 72 කියන එක බයිනරි එකට කන්වර්ට් කරනවා වන්න බලා ගන්න පුළුවන්. බිංදුව 1 බිංදුව 2 1 බිංදුව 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 කියලා.